ඔයාලා ආසද HTML එක සම්පූර්ණ අවුලක් වෙච්ච වෙලාවට CSS එකෙන් ඒ ඔක්කොම අවුල් ටික විසඳ ගන්න. එහෙනම් අද වීඩියෝ එක ඒ ගැනයි කතා කරන්න යන්නේ. යමු වීඩියෝ එකට. අයබන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකටයි. යමු අද වීඩියෝ එකට. අද අපි කතා කරන්න යන්නේ grid template areas ගැනයි. අද මම ගෙනාවා මේ විදිහේ උදාහරණයක්. මොකද්ද මේකෙත් වෙලා තියෙන්නේ? HTML එක දිහා බැලුවාම ඔයගලන්ට පේනවා නේද පොඩි අවුලක් තියෙනවා කියලා. පළවෙනිම පටන් ගන්නෙ footer එකකින්. ඊට පස්සේ මැද්දේ content එක right එක left එක ඔන්න ඔය විදිහට තියෙන්නේ. දැන් හිතන්න මේක සම්පූර්ණ අවුල්. මට මේ විදිහට නෙමෙන්න ඕනේ. මට මේක output එක බලපුවාම මෙහෙම පේන්නේ. දැන් හිතන්න ඕගලන්ට තියෙන restriction එකක්. ඒ තමයි මේ HTML එක ඕගලන්ට අල්ලන්නවත් බෑ. මේ HTML එකට කිසි මතක් නොතියා ඔයා මේ විදිහේ page එකක් හදන්න ඕනේ කියලා. footer එක යටට වෙලා left side bar එක මෙහෙම වෙලා content right side bar මේ විදිහට ලස්සනට එන්න ඕනේ කියලා. දැන් ඕගලන්ගේ page එක පේන්නේ කොහොමද මේ විදිහට? ඕගලන්ට හදා ගන්න ඕනේ මේ විදිහට. හරි. කොහොමද හදන්නේ කියලා අපි බලමු. අපි මේ වැඩේට කරන්න දැන් බලමු මොකක් එක කොහොමද දෙන්න ඕනේ කියලා. left එක මේ පැත්තේ එන්න ඕන, content එක මේ පැත්තේ එන්න ඕන, right එක මේ පැත්තට එන්න ඕන, footer එක යටට එන්න ඕනේ. HTML එක අත තියන්නවත් බෑ. හරි. අපි ඒක වැඩේ පටන් ගමු. ඒක ඔළුවේ තියාගෙන අපි වැඩේ පටන් ගමු. grid template areas. හරිද? හරි. පළමුවෙනි කතාව මෙන්න මේක. ඒ තමයි මේ ආයි මොකක් එක දිහා බලමු. මොකක් එක දිහා බලපුවාම ඕගලන්ට පේනවද මෙන්න මේකයි මේකයි. ඒ කියන්නේ මෙතන තියෙනවා ඇත්තටම rows 3ක් විදිහට නේද? නැත්නම් බැලුවොත් rows 3කට වගේ මේක බෙදලා තියෙනවානේ. එහෙනම් අපි rows 3කට බෙදෙන්න කියලා දාමු. හරිද? හරි. ඒ නිසා අපිට පාවිච්චි කරන්න පුළුවන් grid auto rows කියලා. මම දෙන්නම් 50 em කියලා දෙන්නම්. හරිද? ඔයගලන්ට min max දාන්න පුළුවන්. දැනට මම මේ නිකන් එක content එකක් නිසා මම auto rows කියලා දෙන්න. මම මේක refresh කරන්න. ඔව් 50m වැඩි. මම 10em දෙන්න. හරි 10em දැම්මා. හරි right. හරි 10em දැම්මා. දැන් අපි footer එක බැලුවාම අපේ මොකක් එකේ footer size එකත් හරිනේ. හරි. footer size එකකින් මට හිතන්න පුළුවන් row අපිට හතර බෙදාගෙන තියෙනවා කියලා. right. ඊළඟට අපි කරන්න යන්නේ grid template areas. ඒක තමයි අපි කරන්න යන්නේ. දැන් කොහොමද අපි මොකක් එක බලමු. මොකක් එකේ තියෙන්නේ කොහොමද? rows 3කට බෙදලා තියෙනවා. මේක සම්පූර්ණයෙන්ම එකක් හැටියට අරගෙන තියෙනවා. content එකත් මේ දෙකම එකක් හැටියට අරන් තියෙනවා. right at මේ දෙකම එකක් මේ මම දෙකම කියන්නේ rows දෙකම එකක් හැටියට අරන් තියෙනවා. footer එක තනි එකක්. කොහොම තමයි යන්නේ. හරිද? එහෙනදී අපි ඒක කරමු. හරි. right මෙහෙම කරමු. හරි. මම මේ semicolon නැත් තියෙනව නේද? ඒක මම ඊළඟ line එකට ගන්නවා. දැන් පළවෙනි row එක ගමු. පළවෙනි row එකේ පළවෙන් පටන් ගන්නේ left side bar කියලා. හැමතිස්සෙම අපි දාන්නේ ඩබල් කෝට්ස් ඇතුළෙයි මේවා නම් කරන්නේ. මේ තියෙන නම් ටික අපි දාන්න විතරයි තියෙන්නේ. හරිද? මම ඒ කියන්නේ මේ ක්ලාස් නේම් මෙතනට දානවා නෙමෙයි. මට ABCD කියලා හරි දෙන්න පුළුවන්. A B C D කියලා. ඒවා කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මට අර රීඩබිලිටි වැඩි කරගන්න තමයි මම මේ විදිහට දෙන්නේ. ඕන හොඳට බලාගෙන මම මොකද කරන්න කියලා එක තප්පරයක්වත් ස්කිප් කරගන්න එපා. ඊළඟට content කියලා දානවා. ඊළඟට කවුද ඉන්න ඕනේ? right side එක. space දාන්නේ මොකටද? column වලට. ඔයගලන්ට මතකද grid template columns කියලා අපි පාවිච්චි කරහපුවාම කොහොමද ඒක 100px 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 කියලා අපි ලිව්වනේ මේ විදිහට. ඔයගලන්ට මතකයි තියෙන්නේ grid template columns කිව්වහම 100px 100px කියලා 100px 3ක් විතර දානවා. හැබැයි ඒකේ වෙනස තියෙන්නේ double quotes දාන්නේ නැහැ. මේකේ double quotes දානවා. ඒ ඇයිද දාන්නේ මේ වැවිලා predefined values නෙමෙයි හින්දා. මේ class name කියලා නෙමෙයි class name නෙමෙයි මෙතනට මම ඕනම නමක් මට දෙන්න පුළුවන්. හරිද? එතකොට මම මේක 100 space 100 කියලා නෙදුවේ. ඒ විදිහටම තමයි මම මෙතනත් වෙන් කරන්නේ space එකකින්. මොකද මේක column එකක් කියන්නේ. ඊළඟ row එක. මතකනේ? මේක බලපුවම row 3කට බෙදලා තිබ්බා. පළවෙනි row දෙක එක column එකක් විතර ගන්නවා. එතකොට මම ඊළඟ එකත් ඒකම දෙනවා. ඊළඟ එක්කෙනාට මම කාව දාන්න ඕනේ footer. දෙවෙනි කොලම් මැත් footer තුන්වෙනි කොලම් මැත් footer. මම මේක සේව් කරන්නම්කෝ. මම මේක රන් කරන්න. දැන් මෙහෙම පේන්නේ. කොහොමද මට මේ විදිහට පේන්නේ?
දැන් බැලුවොත් ඔගොල්ලෝ දැන් මේකේ 3කට බෙදලා තියෙනවා කිසිම අවුලක් නැහැ. මොකද මේක දැන් කොලම් 3කටනේ බෙදලා තියෙන්නේ. දැන් මම ABCD කියලා ලිව්වයි කියමුකෝ. මේකේ කිසි වෙනසක් නැහැ. මම ABB කියලා මම මෙතන දාන්නකෝ. හරි. වෙනසක් වෙනවද කියලා බලන්නකෝ. මුකුත් වෙන්නේ නැහැ. හරි. මාණ්ඩු කරන්න. හරි. කිසි වෙනසක් වෙන්නේ නැහැ. දැන් මම මොකද කරන්න යන්නේ? මොකක් එක බලනවා. මේ විදියටයි හදන්න යන්නේ. දැන් තමයි අපි වැඩේ පටන් ගන්නෙ. පළමුවෙන්ම පටන් ගන්න ඕනේ කවුද? left side bar එකේම පටන් ගමු. left side bar class එක දැම්මා. මම ලියනවා grid area කියලා. grid area එකේ මම මේ left side bar එක මම දෙනවා මෙන්න මෙතන තියපු value එක. දැන් මම මෙතන a කියලා ලිව්වා නම් මම මෙතනට a කියලා දෙනවා. හරිද? දැන් මම මෙතන a දෙන්න ඕනේ නැහැ. මම left side bar කියලාම දෙන්නම්. මේ class name එක හැටියට නෙමෙයි යන්නේ. මේ දීපු නම දෙන්නේ. මෙතන තියෙන නම. හරි left side bar ප්‍රශ්නේ ඉවරයි. ඊළඟට කවුද අපිට ඉන්නේ? right side bar. නෑ අපි content ගමුකෝ. content. ඊට පස්සේ dot content මම එතනටත් දානවා grid area කියලා. එයාට දාන්නේ මෙන්න මෙතනට දීපු නම. හරි? මෙතනට ඕන නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ නෑ. ඊළඟට කවුද ඉන්නේ? right side bar. ඒක class එකක් right side bar. එතන දැම්මා grid area මම දානවා right side bar එකට දැම්මේ නම. ඊළඟට කවුද ඉන්නේ? footer කියලා දැම්මා grid area footer. හරි? right. දැන් හරි. මම මේක රිෆ්‍රෙෂ් කරන්න. දැක්කද? මේ තියෙන්නේ මම හදන්න ගිය එක. මේ තමයි මගේ output එක. හරියටම ආව නේද? right. මොකද්ද මම කරේ? මම HTML එක ඇල්ලුවද? නෑ. මම CSS වලින් කරේ. හැබැයි මම මොනවද යූස් කරපු ටෙක්නික් එක? grid template areas. හොඳට මතක තියාගන්න මට මෙතන ඕන නමක් දෙන්න පුළුවන්. L side bar. මම left side bar එකට මම A දාන්න. මේකට B දාන්න. මේකට B දාන්න. මම left side bar එකට A දාන්න ඕන. මේකට B දාන්න ඕන. අපි හිතුව මේකට C කියලා. මේක C කියමු. එහෙනම් මෙයාට C දාන්න පුළුවන්. footer එකට F දාමු. මෙයාටත් F දාමු. මෙයාටත් F දානවා. save කරන්න. refresh කරන්න. මොකද උනාද? මොකද උන්නේ? මම අර විදිහට නම් ටිකක් දැම්මේ මට තේරෙන්න ලේසි වෙන්න. නැත්තම් අමාරුයිනේ. පැටලෙන්නත් පුළුවන්නේ ඒ විදිහට. මම additional මම දැම්මා මෙන්න මේ grid auto rows කියලා එකක්. ඒක දැම්මේ automatically මේ row එක අපි දාන හැම row එකේම by default 10 EM වෙන්න. හදිසියේදීවත් අපිට හිතුනොත් අපිට ආවොත් content 10 EM ට වැඩි ඒවල් නම් අපි දානවා අපි සුපුරුදු min max function එක auto කියලා. ඔය විදිහට දැම්මනම් අපිට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මේක refresh කරන්නම්. හරි. දැන් බලන්න හැම එකටම 10 EM නේ. මම මේකට paragraph එකක් විදිහටම දාන්නද මේ footer එකට? footer කියලා මම ලියන්නම් paragraph තෝගයක් විතර. බලන්න ඔය වැඩේ වෙන හැටි. හරිද? මම refresh කරන්නම්. දැක්කද? මේ විදියට add වෙලා ආවා. දැන් මම මෙතන min max පාවිච්චි කරේ නැත්තම් වෙන්නේ මොකද්ද? මේක 10 EM විතරක් දුන්නා නම් මෙන්න ඊතුරු ටිකට දැක්කා. අර background color එක නැති වුණා. හරි. ඒක තමයි auto rows වලට මම min max පාවිච්චි කරේ. හරි. ඉතින් අද පාඩම මේ ගැන තමයි කතා කරේ grid template areas පිළිබඳව. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ ගැන හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා. එහෙනම් කමෙන්ට් එකක් දාන්න මොනවා හරි මේ ගැන තව දැනගන්න දේවල් තියෙනවා නම් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න HTML එකට අපි අතවත් තියන්න නැතුව අපිට CSS වලින් අපිට ඕන තැන් වලට අපි දාන්න පුළුවන්. ඔයගලන්ට මතක ඇති flexbox වල order කියන property එක. හරියට නිකන් මේකත් පොඩ්ඩක් ඒට සමානයි. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමුතුරු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.